ඔන්න යාළුවනේ අද අපි හදන්න යන්නේ ලස්සන නෙළුම් වලක්. ඒකට අපි මුලින්ම තරුවක් හදාගන්න ඕනේ. මම තරුවක් හදපු වීඩියෝ එකක් නම් තියෙනවා. බලන්නකෝ මම හදපු විදිහ. හැබැයි අපි අද හදන තරුව හොඳට මැනලා කරලා හදන්න ඕනේ. මොකද අද අපි හදන්න යන්නේ නෙළුම් වලන්නේ. තරුව ලස්සනට හදාගත්තොත් විතරයි නෙළුම් වල ලස්සන වෙන්නේ. ඔව් පුතා අපි මේ අඩි 2ක් විතර දිග පටි තමයි අරගෙන තියෙන්නේ. මේක පොඩ්ඩක් මැන ගන්න ඕනි හරියටම නැත්තම් තරුව ලස්සනට එන්නේ නැහැ. තරුවේ ලස්සන හැඩයක් එන්න හරි මිම්මකට මැනලා තමයි මේක ගැට ගහන්න ඕනේ. මේ වගේ පටිය තද වෙන්නම ගැට ගහ ගන්න ඕනි. දැන් තරුවේ දෙපැත්තම හොඳට ගැට ගහන්න ඕනේ නේද අපච්චි? ඔව් පුතා දැන් තමයි තරුව හොඳටම ගැට ගහන්න ඕනි. මොකද නැත්තම් දැන් ඊට පස්සේ අපි මේක පුම්බනවනේ. තරුව පුම්බනකොට ගැලවෙනවා. ඒකින්ද අපි දැන් තරුව හොඳටම ගැට ගහ ගන්න ඕනි දෙපැත්තම ලස්සනට කෙලින් තියෙන විදිහට බලලා. දැන් අපි මේක තද වෙන්න ගැට ගහනවා. මේ වැඩිපුර තියෙන නූල් කෑලි එහෙම කපලා දාලා මෙන්න මේ විදිහට හොඳට රවුම් කීපයක් මොතලා තද කරලා ගැට ගහන්න ඕනේ. මේකට අපි අද නම් පාවිච්චි කරන්නේ පෝර බෑග් වල තියෙන පටි. මේකට ගන්න පුළුවන් රබර් බෑන්ඩ්, නූල් වගේ දේවල්. හැබැයි තද වෙන්නම ගැට ගහන්න ඕනේ. දැන් ඔය හොඳට ගැට ගහලා තියෙන්නේ අපච්චි. මේ මුළු ටික හරියටම තද වුණ නැතුණා තමයි තරු කැත වෙන්නේ. තරුවක ලස්සන නැති වෙන්නේ. තරුව පිම්බෙනකොට ඒකේ තියෙන ලස්සන නැති වෙනවා. මේ මුළු හරියට ශක්තිමත්ව ගැට ගැහුණ නැතුණා. දැන් මේ මුළු හොඳ ශක්තිමත්ව ගැට ගහන්න ඕන නේද? ඔව් පුතා නැත්තම් මේවා අපි දැන් ඊකට පටි දාලා පුම්බනවනේ. එතකොට ගැලවෙනවා, ඇද වෙනවා. එතකොට නම් ගැට ගහලා හදා ගන්න අමාරුයි. මේ විදිහට ඔක්කොම මුළු ටික හොඳ තදින් ගැට ගහ ගන්න ඕනේ. දැන් අපි තරුව හොඳට ගැට ගහලා ඉවරයි. දැන් අපි ලී කැබලි 6ක් ගන්නවා. අඟල් 4ක පමණ. ඊට පස්සේ ඒවා ඇතුළට දාලා තමයි මේ තරුව පුම්බන්නේ. ඔව් දැන් මේ ලී කැබලි ටික දාලා පුම්බගෙන යනකොට සමහරවිට මේ ලී කැබලි ආයෙ වැටෙනවා. එතකොට මීටදී චුට්ටක් උස ලී කැබලි ටිකක් කපා ගන්න ඕනේ. එතකොට මේ දැන් මේ පුම්බන වෙලාවට අපි මේ තරුව හදන්න ගත්ත පටිය ටිකක් ඝනකමට පළලට වගේ ගත්තේ නැත්නම් තරුවේ තැන් තැන් වලින් කැඩෙන්න වගේ හැදෙනවා. ඒකින්ද අපි මුලින්ම ගන්නකොට මේ තරුව හදන්න මුලින්ම ගන්න බටපටිය ටිකක් ඝනකමට පළලට ගන්න ඕනේ. එතකොට ඔයාලට ලස්සන තරුවක් හදා ගන්න පුළුවන්.
දැන් අපි අඩි 2ක විතර බටපටි 6ක් ගන්නවා. ඊට පස්සේ ඒවා මේ ආකාරයට කුඩුව ඇතුලින් තියලා ගැට ගහනවා. ඔය ඊට පස්සේ අපි මේ බටපටි දෙකට පලා ගන්නවා. දෙකට පලාගෙන මේකෙන් තමයි අපි නෙළුම් පෙති හදන්නේ. මේකට තව ඉතින් තව බටපටි පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරලා නෙළුම් පෙති වැඩි කරලා තව ගොඩාක් ලස්සන නෙළුම් මලක් හදන්න පුළුවන්. බලමුකෝ අපි.
ඔන්න දැන් අපි ලස්සන නෙළුම් මලක් හැදුවා. ඔයාලත් ලස්සන නෙළුම් මලක් හදලා අලෝලා ගෙදර එල්ලන්න. ඔව් දැන් අපි මේකේ මේ බටපටි වලින් තැන් වලින් ගැට ගැහුවේ මේක අලවන්න පහසු වෙන්නේ නැත්තම් මේක කොළ අලවන්න ගියාම අලව ගන්න අමාරු වෙනවනේ. එතකොට ඇල්ලුවම ඉරෙනවා කොළ. ඒකින්ද අපි දැන් මේක බටපටි වලින් තැන් වලින් ගැට ගහගත්තා. මේ විදිහට ගැට ගැහුවට පස්සේ කොළ අලවන්න අපිට හරි ලේසි. නෙළුම් මලේ මැද හිස් වෙන හින්දා මැදට තව පෙති තුනක් විතර එකතු කරගන්න කියලා තමයි දැන් අපි මේ හදන්නේ. නැත්තම් මැද කොළයක් අලවන්න පුළුවන්. තව පෙති දෙක තුනක් මැදට එකතු කරගත්තම නෙළුම් මල ලස්සනට හැදෙනවා. එහෙනම් හැමෝටම ආයුබෝවන්. සුබ වෙසක් මංගල්‍යයක්